නිරෝගිමත් වාසනාවන්ත සුබම සුබ දවසක් වේවා මද බෙදිරිග සේවය කරන ඔයාලා හැමෝටම අද 2024 නොවැම්බර් මාස 8 වන සිකුරාදා අපි බලමු කුවේට් බහරෙන් ඩුබායි සවුදි කටාර් ඕමාන් ජෝර්දාන් රටවල ඉඳලා අද ඔයා සල්ලි දානවා නම් අද ඔයාලගේ මුදල් වලට ලංකාවේ ප්‍රධාන බැංකු වලින් කීයක් ලබා ගන්න පුළුවන්ද කියලා ඉතින් අලුනේ දිනපතා විදේශ විනිමය අනුපාතය පුවත් බලන්න අපගේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ඔයාට ආදරෙන් මතක් කරනවා ඒ වගේ මේ අලුනේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් ලයික් කරලා channel එකට සහයෝගයක් ලබා දෙන්න ඔයා ලයික් කරොත් විතරයි ඔයා වගේ තවත් කෙනෙකුට බලන්න YouTube එකෙනුත් මේ වීඩියෝ එක ඔටෝම සර්ච් වෙන්නේ වැඩි කතා නැතුව අපි යමු අද මිලගනන් කොහොමද කියලා බලන්න අද ඩොලර් එකේ මිල සටහන යාලුනේ පීපල්ස් බැංකුවේ 291.48යි බීඔසී බැංකුවේ 299.52යි සෙලන් බැංකුවේ 288.61යි කොමර්ෂල් බැංකුවේ 289.62යි සම්පත් බැංකුවේ 287.41යි එන්එස්බී බැංකුවේ 286.72ක් ලෙස අද ඩොලර් එකක මිල සටහන් වෙනවා ඒ වගේම යාලුනේ අද ජෝර්දාන් ඩිනාර්ගේ මිල සටහන් වෙනවා පීපල්ස් බැංකුවේ 410.735යි බීඔසී බැංකුවේ 409.61යි සෙලන් බැංකුවේ 407.36යි කොමර්ෂල් බැංකුවේ 428.63යි සම්පත් බැංකුවේ 406.58යි එන්එස්බී බැංකුවේ 405.40ක් ලෙස අද ජෝර්දාන් ඩිනාර් එකක මිල සටහන් වෙනවා. ඒ වගේම යාලුවනේ අද බහරෙන් ඩිනාර් එකක මිල සටහන් වෙනවා පීපල්ස් බැංකුවේ 773.27යි බීඔසී බැංකුවේ 772.18යි සෙලන් බැංකුවේ 770.38යි කොමර්ෂල් බැංකුවේ 771.29යි සම්පත් බැංකුවේ 769.74යි එන්එස්බී බැංකුවේ 768.61ක් ලෙස අද බහරෙන් ඩිනාර් එකක මිල සටහන් වෙනවා. ඒ වගේම යාලුනේ අද කටාර් රියල් එකක මිල සටහන් වෙනවා පීපල්ස් බැංකුවේ 797.34යි බීඔසී බැංකුවේ 78.63යි සෙලන් බැංකුවේ 76.51යි කොමර්ෂල් බැංකුවේ 77.71යි සම්පත් බැංකුවේ 75.48යි එන්එස්බී බැංකුවේ 74.21ක් ලෙස අද කටාර් රියල් එකක මිල සටහන් වෙනවා. योगी मेलून सऊदी रियाल के मिल सटान पीपल्स बैंक के हेत्ता सता सुहताई बीओसी बैंक हेत्ता है सता हतलियाई सिलान बैंक हेत्ता सत विसी नमियाई कमर्शियल बैंक हेत्त भाई सत तीस नमे संपत बैंक हेत्त तुना सत विसी अट्ठाई एन एस बी बैंक हेत्त देखा सत तीस नमया क्लिसा द सऊदी रियाल एक मिल सटान विनवा योगी मेलून ओमान रियाल के मिल सटान पीपल्स बैंक के हत्सी पनस नमे सत हेट तुनाई बीओसी बैंक हत्सी पना सटाई सत हेट दिखाई සෙලන් බැංකුවේ 756.51යි කොමර්ෂල් බැංකුවේ 757.52යි සම්පත් බැංකුවේ 755.39යි එන්එස්බී බැංකුවේ 754.29ක් ලෙස අද ඕමාන් රියල් එකක මිල සටහන් වෙනවා. ඒ වගේම යාලුනේ කුවේට් ඩිනාර්ගේ මිල සටහන් වෙනවා පීපල්ස් බැංකුවේ 953.66යි බීඔසී බැංකුවේ 952.18යි සෙලන් බැංකුවේ 950.51යි කොමර්ෂල් බැංකුවේ 951.78යි සම්පත් බැංකුවේ 949.61යි එන්එස්බී බැංකුවේ 948.65ක් ලෙස අද කුවේට් ඩිනාර් එකක මිල සටහන් වෙනවා. ඒ වගේම යාලුනේ අද ඩුබයි ඩිරෑම්ක මිල සටහන් වෙනවා පීපල්ස් බැංකුවේ 78.63යි බීඔසී බැංකුවේ 77.38යි සෙලන් බැංකුවේ 75.38යි කොමර්ෂල් බැංකුවේ 76.52යි සම්පත් බැංකුවේ 74.20යි එන්එස්බී බැංකුවේ 73.81ක් ලෙස අද ඩුබයි ඩිරෑම් එකක මිල සටහන් වෙනවා. ඒ වගේම යාලුනේ අද යුරෝක මිල සටහන් වෙනවා පීපල්ස් බැංකුවේ 313.78යි බීඔසී බැංකුවේ 312.38යි සෙලන් බැංකුවේ 310.79යි කොමර්ෂල් බැංකුවේ 311.62යි සම්පත් බැංකුවේ 309.72යි එන්එස්බී බැංකුවේ 308.51ක් ලෙස අද යුරෝ එකක මිල සටහන් වෙනවා. ඒ වගේම යාලුනේ සිංගප්පූරු ඩොලර් එකක මිල සටහන් වෙනවා පීපල්ස් බැංකුවේ 220.16යි බීඔසී බැංකුවේ 219.62යි සෙලන් බැංකුවේ 217.28යි කොමර්ෂල් බැංකුවේ 218.51යි සම්පත් බැංකුවේ 216.51යි එන්එස්බී බැංකුවේ 215.92ක් ලෙස අද සිංගප්පූරු ඩොලර් එකක මිල සටහන් වෙනවා. ඉතින් යාළුවනේ ඔයා තමයි අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් like එකක් දාලා channel එකට support එකක් ලබා දෙන්න අමතක කරන්නත් එපා. එහෙනම් යාළුවනේ හෙටත් අනිවාර්යෙන් උදේ 10ට ලංකාව වේලාවෙන් උදේ 10ට අපිත් එක්ක රැඳිලා ඉන්න. ඒ වගේම යාළුවනේ හෙට දිනෙත් මේ විදේශ විනිමය අනුපාතය වෙනස් වෙන්න පුළුවන්. අපි හෙටත් බලමු කොහොමද exchange rate එක කියලා. එහෙනම් යාළුවනේ ගිහිල්ලා ඉන්නම් බුදු සරණයි අල්ලා දෙවියන්ගේ පිහිටයි ජේසු පිහිටයි ජයෙන් ජය වේවා. හෙටත් හමු වෙමු.